Hello guys, මෝ එන්නේ කට්ටියම සාදරයෙන් පිළිගන්නවා channel එකට. ඉතින් ඔන්න අද අපි චෙනිතගේ PC එක බලන්නයි චෙනිතට ගේම්ස් ටිකක් දෙන්නයි යන්නේ. ඉතින් චෙනිත ගොඩ කාලෙක ඉඳන් බලන් ඉන්නේ. හරි දැන් චෙනිත්ව දන්නේ නැති කට්ටියක් ඉන්න පුළුවන් නේ. අපේ channel එකේ පරණ කට්ටිය නම් දන්නවා චෙනිත් කියන්නේ කවුද කියලා. හරිද? චෙනිත් කියන්නේ මේ මාත් එක්ක ගේම්ස් සෙල්ලම් කරන්න එන කොල්ලෙක්. හරිද? එතකොට දැන් එයා අලුතෙන් PC බිල්ඩ් එකක් හදලා ඒක බලන්න තමයි මං යන්නේ. යන ගමන් මොබිටෙල් කාඩ් එකකුත් ගත්තා. හරි මේකත් දාගමුකෝ. මේ තියෙන්නේ ගයිස් වැයකඩ ඔය මේක වැයකඩ ඔය කියලා ඔයාලා දන්නේ නෑ නේද? හරිද? මේ තියෙන්නේ අපි ගමේ තියෙන ඔය හරිද? එතකොට මේ දවස්වල පොඩ්ඩක් අවුල් වැස්ස හින්දා බොර වෙලා තියෙන්නේ. හරි මං චෙනිත් ඉන්න කියපු තැනට නම් ආවා. හැබැයි චෙනිත් අනේ what the fuck? Guys මේක තමයි අපේ යාළුවෙක් කියපු විදිහට එයාගේ ගෙදර. පොඩ්ඩක් ගිහින් බලමු. චෙනිතෝ! චෙනිතෝ! පා! පා! අයියෝ වැටෙනවා. එළම. එපා එහෙම දාන්න මම කැතට වෙනම පේනවනේ එතකොට මං කැතයි වගේ නේ. උඹ නේ බං මම. අර මම කැත යන්නේ. මම කොණ්ඩේ හදන්නේ. මං කැත යන්නේ වුණාට. ඒක ඉතින් මට ගන්න දෙයක් නෑ. මේ පොඩි කරගනින්කෝ. ගත්තා නෝ මං ගත්තා. ෆෝන් එක? ගත්තා මේ යන්නේ ෆෝන් එකෙන් තමයි. ආ හරි. යාළුවනේ ගත්තා මේ මොකද්ද ෆින්ගර්ස් එක. ඇඟිල්ල. මේක ඇඟිල්ල ගත්තා. මේක මේ කලින් නම් දුන්නා. ඔක මේ ඔක පාත් කරපන් කාර් එකක් එනවා. කාර් එක. මට මට යන්නේ. ඉතින් මේ චංකි චොක් එක ගත්තා. චංකි චොක්ලු ඒ පාර. චංකි මට චංකි චොක් එක අරන් දුන්නේ නෑ. YouTube කරන්න දැන් නෑ. ගිනි සත පහක් වියදම් කරන්න. යකෝ සල්ලි නෑ. හරිද කොහොම හරි අපි ගත්ත ෆින්ගර්ස් එක රුපියල් 100ක් වගේ වුණේ මේක. අපි මේ අන්බොක්ස් පාරක් දාමු දැන් එහෙනම්. අපි කමු. පාර මැද ගහන්න බෑ. ඔටි දාපන්, ඔටි දාපන්. හරි හරි. මේ තියෙන එක අපි අන්බොක්ස් පාරක් දාමු. පෙප්සි අපි හරි විසි කරා. අම්මට උඩු බස් එක. ඌට බස් එක. ඔන්න අපි අන්බොක්ස් කරා. එහෙනම් කමු. උඹ තනියෙන් කන්න එපා ඉතින් මටත් කවපන්. අපි කමු. අපි කමු. කාපන්. වාව්. මට මේ පැත්ත උඹට මේ පැත්ත. මට මේ පැත්ත. මට මේ උඹට මේ පැත්ත මට මේ නෑ, මට මේ පැත්ත. නෑ නෑ නෑ. නෑ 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 හා, හා. නෑ නෑ ඔව් ඔව් ඔව්. හරි හරි. මොකද්ද ඒ වුනේ? ගායිස් මගේ ලාස්ට් බයිට් එක කනවා. උඹ ගිය කෑවා? සුන්දර පාලම කියලා. සුන්දර පාලම ගායිස්. අඩෝ මේක මං එද්දි මීට වඩා බොරයි ඔයාලා වීඩියෝ එකේ දකින්න ඇති. දැන් නම් බොර ගතිය පොඩ්ඩක්. ඈ? ආ. දැන් නිකමට හිතපන්. දැන් මේ මං අර පෙප්සි විසි කරානේ බං. ඔව්. ඒ උඹට තේරෙන දේ පැද්දෙනවා වගේ නේ. දැන් නිකමට හිතන්න ගයිස් මං මෙහෙම ෆෝන් එක අල්ලන් ඉඳි වැන්න. ඇයි යකෝ? බය කරන්න එපා. මං එදා මෙතනින් පැන්න යකෝ. ඈ? ඔව් හිතාවට කියන්නේ. සියදිවි නසා ගත්තද? නෑ නෑ මං ඒක මට නම් එන්නේ ඉතින්. ආ. එපා එපා එපා. ෆෝන් එක අල්ලගන්න. එපා එපා. මම පෙන් එක වැල්ලා. හුකයි. මේ මෙතනින් තමයි පනින්න ඕනේ. කන්න අරන් දුන්නා. මූ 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 තනියෙන් කන්නේ මට දෙන්නේ නෑ. කන්න අරන් දෙන්න ඕනේ මිනිහෙක් වුණා. හරිද? මූ තනියෙන් කන්නේ මූ මට දෙන්නේ නෑ. රසයි යාළුවනේ. පර්ෆෙක්ට්. තනියෙන් කනවා මාර පේතින්. නං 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 නං. අර පේන තියෙන්නේ දැන් හෝතඹුවා. හෝතඹුවා උඹ වගේ. පලයන් යන්න. කෑලා දෙමුද? ගයිස් එයා චෙනිට්ට වගේ දුවනවා. හරි හරි ඒව ගන්නන්න එපා. ගෙදරට ආවා. දැන් යමු ස්ටුඩියෝ එකට. අම්බෝ ග්‍රැෆික්ස්. අම්බෝ ග්‍රැෆික්ස්. චෙනිත් යන්න යන්නේ. මං යනවා ගයිස්. ඇත්තටම දවස ගැන කිව්වොත් මෙලොව රහක් නෑ. ඔව්. කියන්නේ මෙහෙමයි මට ගොඩක් වැඩ තිබ්බා එක් එකක්වත් කරගන්න හම්බුන්නේ නෑ. මේ වගේ සක්කිලියෙක් අපේ ගෙදරට ආව නිසා. ගොඩක් වැඩ තිබ්බ කරගන්න. ඒක නෑ. බට් මේ ප්‍රශ්නයක් නෑ. ඉතින් මට ගේම් ටිකක් හම්බුණා. ගේම් කියන්නේ GTA 5 මං දාගන්න මං හිටියේ ගොඩ කාලෙක ඉඳන් මේ. GTA 5 ගොඩ කාලෙක ඉඳන් දාගන්න මං හිටියේ. ඒ කියන්නේ මං කලින් ගහලා තියෙන වුණාට මට දැන් අර මං මැෂින් එක ගත්තට පස්සේ දාන්න ඕන හින්දා දාගත්තේ. කොහොම හරි ඇත්තටම දැන් GTA 5 ගහන්න මට ඉඩ නෑ ඒත් මට ගහන්න කොහොමද දාගත්තා? මෙයාගේ 256 SSD එකක් 256 SSD එකක් තියෙන්නේ. ඉඩ මදි. මගේ කොණ්ඩේ අවුල්ද? නෑ නේද? මගේ කොණ්ඩේ තෙමෙනවා. ගර්ල්ස්ලා බලනවා නම් ඇත්තටම. ගර්ල් කෙනෙක් බලන ඇති මේක. එහෙම නෑ බං. ඇත්තටම මේ ගේම් එක ගහන්න විදියක් නෑ. උනාට දැන් මං බැක් රූම්ස් දාගත්තා අද රෑ සෙට් වෙමු. ආ නෑ. අද රෑ. Sorry, sorry. අද රෑ නෙවෙයි ඒක ලයිව් එක. කට් කරන්න, කට් කරන්න. මේ මුට තනියෙන් යන්න බෑලු මුට අර තනිකන් දෝෂේ තියෙනවනේ. චෙනිත ඡන්දෙ ඉල්ල නෑ. ලබන පාර JVP එකෙන් මේ රතු එහෙම ඇඳන් ඉන්නේ. රතු නෑ JVP කියන්නේ මචං ආ, නෑ, පොහොට්ටුවේ මං හිතන්නේ. ආ පොහොට්ටුවේ නෑ නෑ පොහොට්ටුවේ. මහින්ද මහත්තයා. වයලේෂන් වදී දන්නේ නෑ මෙයා. මොනවද? වයලේෂන් බං. ඒ කියන්නේ? මං දන්නෙත් නෑ. සුදු වෑන් එකකින් ආපුවම. මොකද යකෝ? ආ ඒක මිස්. පොඩි වැසි බර කාලගුණයක් තියෙනවා. වැසි බර කාලගුණයත් එක්ක පාඩම් කරන ඔට්ටු වෙන එකත් හරි අමාරු වැඩක්. අන්න හරි. අපි රෑ නැහැලා හිටියනේ ඒකම ඇතිනේ බං. කහනවත් එක්ක බං. රැවුල කපන්. ඔව් රැවුල කපන්න ඕනේ. රැවුල ඔයාලට පේන්නේ නෑ, ගණන් ගන්න එපා. හරි ගයිස්, අද අපි දවසේ අන්තිම හෝරා කීපය යන්නේ ලයිව් එකෙත් අන්තිම විනාඩි කීපය ලයිව් එකේ. ලයිව්. මොන් කියන්නේ? ව්ලොග් එකෙත් අන්තිම විනාඩි කීපය යන්නේ. එහෙනම් චෙනිට්ට සමු දෙන්න හැමෝම. ආදරේ උම්මා. හැමෝටම, ආදරේ උම්මා. චෙනිට්ට නිවන් සුව ප්‍රාර්ථනා කරමු. ජය වේවා බොයිස් ඇන්ඩ් ගර්ල්ස්. හරි. එහෙනම් ජය වේවා. ජය වේවා.